Di dove siete? Sri Lanka. Ciao Sri Lanka! ඔයාලට පේනවනේ මේ බිත්ති දෙකේ පරතරය කොහොමද කියලා. හැබැයි අති විශිෂ්ට නිර්මාණයක් බුලත නගරේ තියෙන මේ ලස්සන සීනු කොල්ල. යා තව උඩ නගින්න දෙනවා. සුබ දවසක් කියනවා ඔයාලට. සුබ දවසක් කිව්වට දැන් නම් හොඳටම ඇන්දෑ වෙලා බොලොංජ නගරේ මේ සැන්දෑවේ ඔයගලන්ට ලස්සන දෙයක් පෙන්වන්න ඉදුණා. අපි යම් බලන්න ලස්සන සීනු කුළුණක් මේ ඉතාලියේ බොලොංජ නගරේ තියෙන අති සුන්දර. යද්දි පෙන්වන්නම් මේකේ වටිනාකම කොයි වගේද කියලා. ඔයාලත් හොඳින් බලන්න, හොඳින් නරඹන්න. ඔයාලට හිතේ කොච්චර වැදගත්කමක් මේ ඉපරෙණි සීනු කුළුනේ තියෙනවද කියලා. අපි යම් බලන්න. මේ සම්පේත්‍ර කියන දේවස්ථානයේට මුල්ගල තියලා තියෙන්නේ ක්‍රිස්තු පූර්ව 910 දී. ඉතින් ඔයාලා හිතන්න කොච්චර පැරණි දේවස්ථානයක්ද කියලා. මේ දේවස්ථානයේ සීනු කුළුණ බලන්න තමයි දැන් අපි යන්නේ. Di dove siete? ශ්‍රී ලංකා. Ciao Sri Lanka! දැන් තමයි මම මේ ඉපරෙණි සීනු කුළුණට නගින්න පටන් ගත්තේ. ඉතින් මේ දේවස්ථානයේ අතිවාරම ක්‍රිස්තු පූර්ව 910 වුණත් මේ පැරණි සීනු කුළුණ මේ ලස්සන සුන්දර ඇත්තටම කිව්වොත් ඉපරෙණි සීනු කුළුණ ආරම්භ කරලා තියෙන්නේ මේක ඉදි කරලා තියෙන්නේ 1184 දී. හැබැයි මේකේ ඉදිකිරීම් කටයුතු අවසන් වෙලා තියෙන්නේ 1426 දී. ඔයාලා පිළිගන්න එකක් නැහැ. මයිකල් ඇන්ජලෝ නැමැති අති දැවැන්ත මූර්ති ශිල්පියා ඇවිදගෙන ගිය සීනු කුළුණක තමයි මමත් මේ ඇවිදගෙන යන්නේ. හැබැයි ඔයාලට පේනවා ඇති කොච්චර පටු මාවතක්ද තියෙන්නේ වක්‍රාකාරව උඩට යනකම් කියලා නිම කරන්න බැරි හැඟීමක් හිතට එනවා. ඉතින් මං හිතනවා ඒ හැඟීම ඔයාලටත් දැනෙනවා ඇති කියලා. ඇත්තටම කිව්වොත් පීසා කුළුණට වඩා මේ කුළුණ උසයි. මේ කුළුණේ දැන් මම මේ පියනගන කුළුණේ උස වෙන්නේ මීටර 70යි. ෆ්ලෝරන්ස් වල තියෙන පීසා කුළුණේ මන් නැත්තම් අපි කවුරුත් දන්න ඇලවෙච්ච කුළුණ. ඒකේ උස වෙන්නේ මීටර 55.86යි. ඔයාලට පේනව නේද? කොච්චර ලස්සන නිර්මාණයක්ද කියලා. හිතා ගන්න බැරි විදියට හදලා තියෙන මේ සීනු කුළුණ. ඔයාලට පේනවනේ මේ බිත්ති දෙකේ පරතරය කොහොමද කියලා. හැබැයි අති විශිෂ්ට නිර්මාණයක් බුලත නගරේ තියෙන මේ ලස්සන සීනු කොල්ල. යා තව උඩ නගින්න දෙනවා. නෑ තව යන්න තියෙනවා. මම දැන් සීනු කුළුණේ ගොඩාක් උඩටම ආවා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් ජනේලෙන් එහෙම නැත්නම් මේ කවුළුවකින් ඈත බලද්දි මේ ඉපෙරි නගරේ පේන හැටි රැට. හැබැයි රාත්‍රියේ නම් දැන් ඉතින් නව තාක්ෂණෙත් එක්ක ආලෝකමත් වෙලා තියෙන්නේ. හරිම ලස්සනයි. තාමත් මේ සුන්දර ඉතාලියේ පෞරාණික දේවල් රකිමින් මිනිස්සුන්ට විඳින්න ඒකේ ආස්වාදය ලබා ගන්න මේ නගරය මේ විදිහටම තියන් ඉන්න විදිය දැක්කම එක්තරා පැත්තකින් සතුටක් ගොඩක් දැනෙනවා හිතට. ඒ වගේම අපේ රටවල් වල අපේ දේවල් වලට හිමි වෙලා තියෙන තැන් දැක්කම දුකකුත් දැනෙනවා හදවතටම. ඔයාලා මේ දකින්නේ පුංචියට අපි නැග්ග සීනු කුළුණ. පුංචි වීදුරුවක් සවි කරලා තියෙනවා. ඒකෙන් බලන්න පුළුවන් මේ සීනු කුළුණේ පල්ලයට යන ගම්ම. මේ දකින කුළුණට තමයි අපි නැග්ගේ. ඉතින් ඔයාලා දකින්න ඇති මොන විදියට ලස්සන විදියටද මේ ආකිටෙක්චර් එක නිර්මාණය කරලා තියෙන්නේ කියලා. හරිම ලස්සන. හැබැයි කරුවලේ නැග්ග නිසා එහෙම නැත්තම් රෑ වෙලා නැග්ග නිසා අපට පෞරාණික ගොඩනැගිලි පෙන්වන්න බෑ මේකේ. ගොඩක් රෑ වෙලා තියෙන නිසා. හරිම ලස්සනයි නේද මේ පල්ලිය බලන්න. මේ කුළුණ මුදුනට මං ආවා. ආවම බලා ගන්න පුළුවන් ලස්සන සීනුවක් තියෙනවා. එක සීනුවක් නෙමෙයි තියෙන්නේ. තව සීනු මේ සීනු වලින් විශාලම සීනුව මොකක්ද කියලා. හැබැයි නාද කරන වෙලාවට මේ සීනු සියල්ලම නාද වෙනවා. දැන් මම පෙන්වන්නම් විශාලම එක. මේක ටොන් 4ක් බරයි.
මේ ටොන් 4ක් බර සීනු 4 කොහොමද නාද කරන්නේ? ඒකටම තියෙන විශේෂ ක්‍රමයක්. ඉතින් ඒ ක්‍රමය හරියටම වසර 500ක් පුරා එකම පවුලේ කට්ටියක් පරම්පරාවට තමයි මේ පල්ලියට ඇවිත් මේ සීනු කුළුනේ මේ සීනු 4 නාද කරනවා කියලා මෙතන හිටපු තරුණ ගෑනු ළමයා කිව්වේ. මේ සීනු කුළුනේ මුදුනේ බිත්තියේ තවත් විශේෂ යමක් ලියලා තියෙනවා. කි නොන් ස්ටයි සිත්තෝ පාග වීනෝ බොකාල් කියලා. නීතියක් තිබිලා තියෙනවා සීනු කුළුන නාද කරන්න එන කවුරු හරි කතා කරුවොත් වයින් වීදුරුවක් අරන් දෙන්න ඕනේ කියලා. ඔයාලා දැන් බලන්න පුළුවන් අපි මේ නැගලා ඉන්න කුළුනේ ලස්සන අණුවක් හදලා තියෙනවා අපිට බලා ගන්න. මම වටේ ගෑවිලා දැන් පෙන්නන්න ඔයගලට ඒක. උඩ වල කලින් පෙන්නුව මම උඩදී පෙන්නුව සීනු 4ක් මෙතන වල බලා ගන්න පුළුවන්. ඉතින් වෙනදා වගේ මොගොල්ලෝ ලස්සන දෙයක් දකින්න ඇති. හැමෝගෙම ඉල්ලනවා subscribe කරන්න මගේ channel එක. අපි නැවතත් ලස්සන වීඩියෝ එකකින් මුණ ගැහෙමු. මේ with you